අද මම මේ කෙලින්ම සත්ත්ව විද්‍යාව සීන් එකට බහැලා ඉන්නේ යාළුවනේ. මේ ගෝනට කොටිට කන්න දුන්නාද? ඔව් බං, ගෝනව කොටියට කන්න දුන්නා. මාවත් කන්න හැදුවානේ බූරුවා. ඇහෙනවා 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 ඇහෙනවා. යාළුවනේ කොහොමද? Good morning. අද අපි ඇවිල්ලා ඉන්නේ කොහටද ආවේ අයද? සත්තු වත්තට. දෙහිවලද? නෑ නෑ බං, මේ පින්නවල. පින්නවල ඇවිල්ලා ඉන්නේ මිනිකේෂ් අයියාගේ ඊළඟ වීඩියෝ එකට. දැන් මේ කට්ටිය ගියා මේ ආ මිනිකේෂ් බලහන් මට ලස්සන. ආ. සතු කැප් එකේ නිල් කැප් එකක් දාලා ඉන්නේ. අද පොඩ්ඩක් මාරුලා. වෙස්සලන් ඉන්නේ, වෙස්සලන් ඉන්නේ. යාළුවෝ දැන් ෂූට් එක පටන් ගන්න දන්නේ. ඔව් ඔව්. නෑ වැඩද? ඔව්වනේ. මොකෝ කරන්නේ? ඉන්න. මේ තියෙන්නේ ලංකාවේ ලොකුම නිදහස් සත්තු වත්ත. 3 2 1 ඇක්ෂන්. 3 2 1 action. මේ තියෙන්නේ ලංකාවේ ලොකුම නිදහස් සත්තු වත්ත. අද අපි අද යන්නේ මේ මුළු සත්තු වත්තම බලා ගන්න. 5 minutes later. ඉතින් අය අද මොකද වෙන්නේ? හලෝ කොහමද? අද මම මේ කෙලින්ම සත්ත්ව විද්‍යාව සීන් එකට බහැලා ඉන්නේ යාළුවනේ. කිට් එකෙන් මාරුලා. අද සහසුත් ඇවිල්ලා ඉන්නවා අපේ ටීම් එකට. අපිට මදි පාඩු වලට අපි කට්ටියට කතා කරා සහසුත් අපි ගත්තා. කොහොමද අද ගේමක් ගන්න ඕනේ අද කොල්ලා කැමරාමන්. අනිවාර්ය අනිවාර්ය. මේ Thank you. නියමයි. වැඩ යනවා දැන් කට්ටිය දුව හරි සත්තු හොයාගෙන වල බලන්න මේ වීඩියෝ එක මේ අවුට් වෙලා තින්නේ. බලන්න මේ අලුත් වීඩියෝ සාචි චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා යන්න හරිද? මේ ඉස්සරහට අපිත් එක්කත් වැඩ කරයි කොල්ලා. ගැම්මක් තමයි. දිගටම බලන්න වීඩියෝ එක. ජය වේවා. බයි. අන්තිමට කරලා තිබ්බ නං ඒක මට මැද්දෙන් මැද්දෙන් ඕනේ. මේ මේ ගෝනට කොටිට කන්න දුන්නාද? ඔව් බං, ගෝනව කොටියට කන්න දුන්නා. අම්මලෝනේ. සත්තු දෙන්නෙක් ඉවරයි, සත්තු ගෝනු දෙන්නෙක් ඉවරයි. දැන් ඉන්නේ, දැන් තියෙන්නේ අපිට තමයි. දැන් අපි කනවා. දැන් මොකද බීලට කරන්නේ? දැන් යනවා බං මේ කරපු වැඩවලට ලකුණු ඉල්ල ගන්න ඕනේ. අර මොකද බං අර එල කිරි එල කිරි. අක්කේ බූරුවට කන්න දුන්නාද? බූරුවට කන්න දුන්නා. මාවත් කන්න හැදුවානේ බූරුවා. ඒ කන්න එපා මට ඇහෙනවා මේ කන්න දෙනවා. කැමති විදිහට ලකුණු ටිකක් දාගන්න වගේ ක්ලිප් ටිකක් ගන්න. ඒකත් එකපාරම බූරුවට කන්න දුන්නාද කියලා කිව්වේ. මට ඇහෙනවා කෑ ගහන්න එපා කියලා කියනවා නේද? ඒ මෙයාට. නැත්තම් මම මේ කනේ දාගෙන ඉඳලා හයියෙන් කෑ ගහනවා මට ඒක මං ඇහුණ ඇහුණ ඒක තමයි කෑ ගහන්න බෑ. ඇහෙනවා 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 ඇහෙනවා. ටෝකින් කියලා ඇහෙනවා. ඔයාව සහස් ඉස්සර එක්ක. හරි බයි. පළවෙනි නම බයිනා කවුද? 5 minutes later. මේ අර සහස් මල්ලි කිව්වා මගේ අතට ෆෝන් එක දීලා අපි කන්න යන්නේ කියලා කියන්න කියලා. ඔන්න දැන් මං කිව්වා. අපි බත් කන්න යන්නේ. යාළුවනේ අපි යනවා දැන් කිඹුලා බලන්න යනවා. කිඹුලා බීරෝල් කරන්න යනවා. බීරෝල් යනවා. මං නම් මට නම් බීරෝල් නෙමෙයි ගන්න කිව්වේ මොකද්ද මන්ද ගන්න කිව්වා. මේ යංග යංග බලන්න ඉස්සෙල්ලා. දැන් කිඹුලා එනවලු ගොඩට. ගේම ගහනවා බං හරි. දනල්ලා වීඩියෝ බලන්න අනිවාර්යෙන්. අනිවාර්යෙන් අනිවාර්යෙන්. මේ වීඩියෝ වටනකොට මේන් චැනල් එකේ මිනි ඔප්ෂන් එක දාලා තියෙන වීඩියෝ එක. අනිවාර්යෙන් බලන්න. ඇයි කොටි හම්බුණාද? පොඩි රයිස් එක දීලා සේව් කරන්න. ඈ? ඔයා අයිස් එක කාලා ඉවරයිනේ. පොඩ්ඩක් දාමු. වල දන්සලක්. හලෝ. හරිම රස්නේ යාළුවනේ, අපි අයිස්ක්‍රීම් එකක් කනවා. අපේ කට්ටිය දැන් මම වැඩවලට යොමු කරලා තියෙන්නේ. අපි දැන් යනවා දිලීෂ මල්ලි හොයාගෙන. දිලීෂ ඉන්නේ කොටියා එක්ක හරිද? අපි දැන් යනවා කොටියා හොයන්න. රහස් මොකද වෙන්නේ අනේ? ආ ඔන්න වැඩ හොඳ යනවනේ. කට්ටිය හොඳ වැඩ ටික කරනවා. වීඩියෝ කරා. වීඩියෝ කරා, YouTube කරා. ගෙදර ගිහින් තමයි අපි දාන්නේ සහස්ගේ හපංකම්. මූ කැත තරම් තිබ්බොත් ආයෙ කරනවා. මා ඒ වුණා මූ තනියම. ඔව්. ආ තව උඩින් අල්ලන්න ඔක ඒතර ලස්සනයි. නෑ ඈතට පාත් කරලා කෙරින් කරලා. හලෝ. මේ මට අය මොන හමුන තෑග්ග? සුපිරියා. මට මේ සුපිරි තෑග්ගක් හම්බුණා. ඔයාලට පෙන්නන්න සුපිරි තෑග්ග. මුගේ තෑග්ග ඉතින් මට මෙච්චර දෙයක් එක්ස්පෙක්ට් කරපු එක වැරදි. බම්බා. වාව්. අපෝ බං. මෝටර් තෑග්ග වටිනා නෑ බං. උඹලා කරන්නේ. ඔය වගේ තෑග්ග කොහොම කරන්නේ? ලොකු තෑග්ග තමයි නෑ. උඹ පළවෙනි සැරේ නෙමෙයි මට ලුණු ගෙඩියක් දුන්නේ. සහස්ගේ බ්ලොග් එක බැලුවද ඉතින් මම අපේ වැඩේ වුණේ අපි ඉවරයි. දැන් ඔක්කොම ටික ගලවනවා, අපි ටික ටික ගලවලා අපි අද සාමාන්‍ය මිනිස්සු විදියට ගෙදර යන්න යන්නේ යාළුවනේ. බයි. Thank you ආවට. ජය වේවා. ජය වේවා. ඉතින් යාළුවනේ ඔන්න අද වීඩියෝ එක ඉවර කරන්න දන්නේ. පාටියක් දෙනවනේ හම්බුන තෑග්ගෙන්. ඔව් පාටියක් දෙනවා, ලූණු ගෙඩිය දෙන්න උඹලා බෙදාගෙන කන්න. යාළුවනේ අපි දැන් ආයේ සාමාන්‍ය කොල්ලෝ වුණා. අපි දැන් කොල්ලෝ. මේ කෙලි දැන් අපි කෙල්ලෝ කොල්ලෝ. කොල්ලෝ. මේ ලූණුවා ඉන්නේ මේ ලූණුවා. අනේ පලයන්. කොහොමද ලූණුව? ලූණු මේ මුගේ බියන්න වදිනවා. බියන්න. එහෙනම් අද අලුත් ව්ලොග් එකෙන් හම්බෙමු. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. බයි. යන්න බර්ෂා ගන්න ජය වේවා.